Hello everyone. PRP platelet rich plasma කියන එන්නත කෙස් යාමට මාකට් කරනවා. අතරම මේ PRP එක කෙස් යන එක නවත්තන්න ප්‍රායෝගිකද? ඒක තමයි අද ප්‍රශ්නය. දැන් PRP කියන්නේ එන්නතක්. එන්නතක් කියන්නේ ඉතින් ඔළුවට විදින එකක් කටු වලින්. ඒක කරන්නේ තමන්ගේම රුධිරය අරගෙන ඒක සෙන්ට්‍රිෆියුජ් කරලා ඒ කියන්නේ ස්පින් කරනවා. ස්පින් කළා RPM 4000කට වැඩියෙන් ස්පින් කරන්න ඕනේ. ඒතකොට ඒ ස්පිනින් ඒක වේගය නිසා වෙන්නේ ලේ රුධිරය තට්ටු වලට බෙදෙනවා. අපට අවශ්‍ය ඒ දියාරු කොටස ප්ලාස්මා කියන කොටස growth factors වර්ධන කොටස් ඇති වෙන්නේ. ඒ වර්ධන කොටස් මේ කෙස් කහට යම් විදියකින් වර්ධනයක් වෙන්න මේ උත්සාහයක් දෙන්නේ. අනිත් දේ කෙස් කහ අවට තියෙන ප්‍රදාහය. ඒකත් මර්ධනය කරන්න තමයි එන්නත දෙන්නේ. ඒතකොට ප්‍රදාහය අඩු කරන්න සහ වර්ධනය වෙන්න සිග්නල් එකක් දෙන්න තමයි ඔය PRP එක ඔළුවට කටු වලින් එන්නත් කරන්නේ. දැන් මේක ප්‍රායෝගිකද කියන තමයි අපි කතා වෙන්න ඕන. දැන් බලන්න ඒක සාමාන්‍ය පිළිවෙල විශේෂයෙන් ලංකාවේ අපි කරන්නේ මාසයකට සැරයක් PRP එක කරනවා. ඒතකොට 100 වතාවක් විතර ඔළුවට විදින්න ඕන කටු වලින්. ඒක මාස 3ක් තිස්සේ කරනවා. ඉන්පසුව මාස 4ක හෝ 6කට සැරයක් ආයෙත් දිගටම කරන්න ඕනේ. ඒකෙන් යම් වෙනසක් වුණොත් ඒක දිගටම කරන්න ඕනේ. දැන් මෙතන ලොකු වෙනසක් වෙයිද කියන එක තමයි අහන්න ඕන. සාමාන්‍යයෙන් ඇන්ඩ්‍රොජෙනික් සහ ෆීමේල් පැටර්න් හෙයාර් ලොස් එක කියන්නේ උඩින් කෙස් යන එක වටේ ඉතුරුලා උඩින් යන එකට මේකෙන් ප්‍රතිඵල අතරම සාර්ථකයි කියලා කියන්න එහෙම පෙන්වන්න නැහැ. යම් සුළු වර්ධනයක් වෙන්න පුළුවන්. හැබැයි අතරම මේ PRP ට්‍රීට්මන්ට් ඒක නිෂ්පාදනය කරේ කෙස් වලට නෙවෙයි. ඒක කරේ අස්තිවල කාර්ට්ලේජ් වර්ධනයට සහ හයිපර්ට්‍රොෆික් කිලොයිඩ් වර්ග ස්කාර්ස් තුනී කරන්න තමයි මුලදී පාවිච්චි කරේ. ඉන්පස්සෙ තමයි මේක නොයෙකුත් දේවල් වලට පාවිච්චි කරන්න පටන් ගත්තේ. ඒකේ අර ඇලෝපේසියා වර්ග වලටත් ඒකෙන් යම් විසඳුමක් තියෙනවා. විශේෂයෙන් ඇලෝපේසියා එරියාට කියන කන්ඩිෂන් එක. ඒක මේ ඉමුන් සෛලත් එක්ක සම්බන්ධ රෝගයක්. ඒතකොට ඒක ප්‍රතිකාරයක් වෙනවා PRP එකෙන්. හැබැයි අර ඇන්ඩ්‍රොජෙනික් මේල් පැටර්න් අපේ කටලෝ වෙන උඩ මුඩු වීමට මේකේ ලොකු ප්‍රායෝගිකව මේ පෙන්ලා නැහැ. ඒකේ සාර්ථකයක් යම් සුළු කෙස් වර්ධනයක් වෙනවා. හැබැයි ඒ වර්ධනය අපිට අතන මිනොක්සිඩිල් වලින් ගන්න පුළුවන්. ඒ විදිහටම අනිවාර්යයෙන්ම ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණයෙන් ගන්න පුළුවන්. and ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණයේ විශේෂත්වයෙන් ඔළුවට ආලේප කරන්න විතරයි තියෙන්නේ. දැන් ඒක අපි ඔක්සිජන් එක හරහා නොමිල දෙනවනේ. අපේ ක්ලිනික් එක හරහා ඒක කරගන්න පුළුවන්. ඒක පිටරට දැන් ගන්න තියෙනවා මේ විදිහට. ඒක රුපියල් 50000ක් විතර වෙනවා. හැබැයි අපේ ක්ලිනික් එක හරහා නොමිලේ කරගන්න පුළුවන්. ඒක ඉතින් ඉතා සාර්ථකයි. මේකෙන් තියෙන කෙස් ටිකත් යන එක නතර වෙනවා. ඒ අමතරව අර අවුතෙන් කෙස් වර්ධනයක් වෙනවා. කටු වලින් එන්නත් කරනවද මිනොක්සිඩිල් ගන්නවද මේ ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණය පාවිච්චි කරනවද කියන එක ඇත්තටම රිසල්ට්ස් එක හා සමානයි. ඒ තුනේම PRP එක ඉතා මිලයි. ඒ කියන්නේ PRP එක සාමාන්‍ය රුපියල් 15000කට එහා යන එක සැරයක් එන්නත් කරන්න. ඒක දිගටම කරන්නත් ඕන. මිනොක්සිඩිල් එකේ ගැටලුව තියෙන එක පාවිච්චි කරලා නැවතුවාම කෙස් යන එක තවත් ඉක්මන් වෙනවා. ඉතින් අපි කාටත් කියන්නේ වඩා හොඳ ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණය. ඒක පුළුවන් නම් හොයාගන්න පිටරට ගන්න තියෙනවා. නැත්නම් අපෙන් ඇවිල්ලා කරගන්න පුළුවන්. 076 99 65 660 074 360 0671 මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්